Welcome back to PT Labs Quick Information Session. අදත් ඔයගලන්ට තියෙන ප්‍රශ්නයක් කතා කරන්නයි මේ සෙෂන් එක කරන්න හැමදාම වගේ. අපි දන්නවා PT වලට බහුතරයක් එන්න බය වෙන ප්‍රශ්නයකට උත්තරයක් තමයි අද දෙන්නේ. තමයි typing speed එක. මගේ computer literacy එක මට වැදගත්ද මේ exam එක කරන්න. මොකද අපි දන්නවා PT Academic කියලා කියන්නේ සම්පූර්ණයෙන් computer based වෙච්ච exam එක. computer software එකකින් තමයි ඕගොල්ලන්ගේ ස්කෝර් එක ඕගොල්ලන්ට ලැබෙන්නේ. මෙතන කිසිම තැනක human involvement එකක් එහෙම නැත්නම් human examiner කෙනෙක් ඕගොල්ලන්ගේ answers බලන්නේ නැහැ. ඒතකොට ඒක තමයි අපිට තියෙන main advantage එකත් මේක හරිය ලේසියෙන් prove කරගන්න. අපි දන්නවා computers කවදාවත් perfect වෙන්නේ නැහැ. මොන විදියකට ඒගොල්ලෝ කොච්චර improve කරන්න පුළුවන්. නමුත් perfect කරන්න බෑ. ඒක අපි දන්නවා. ඒක තමයි අපි ප්‍රධාන advantage එක විදිහට පාවිච්චි කරන්නේ IELTS වලට වඩා ඉක්මනට අපේ pass rate එක වැඩි කරගෙන අවශ්‍ය target score එකට යන්න. එතකොට දැන් typing speed එක කෙලින් උත්තරයක් දුන්නොත් typing speed doesn't matter. ඒකට හේතුවක් තියෙනවා. මේ exam එක ඕගොල්ලන්ට හදලා තියෙන්නේ IT field වල වැඩ කරන කෙනෙක්ට කරන්න විතරක් නෙමෙයි. right? අපි හිතමු minimum level IT knowledge එකක් තියෙන අපි හිතමු farmer කෙනෙක්, එහෙම නැත්නම් air conditioning technician කෙනෙක්, එයා ගාව language provisions එක තියෙන්න පුළුවන්. එයා computers එක වැඩ කරලා නැති වුණා. ඒතකොට එහෙම කෙනෙක්ට උනන් exam එකට ගිහිල්ලා දැන් අපි දන්නවා typing වඩාත්ම බලපාන essay part එකට. ඒ කියන්නේ ලොකුම ඕගොල්ලන්ට type කරන්න තියෙන තැන ඒකේ ඒ essay part එකට ගිහිල්ලා ඒකේ topic එකට හරියන්න කරුණු කාරණා කල්පනා කරලා right ඒකේ written discourse advance කරගෙන vocab advance කරගෙන vocab ටික context එකට match කරලා කරුණු කාරණා මතක් කරලා spelling advance කරගෙන grammar advance කරගෙන කරන්න පුළුවන් reasonable time එකක් තමයි දීලා තියෙන්නේ right දැන් එතකොට PT labs එක ඔයගොල්ලෝ වැඩ කරනකොට මේ එකක්වත් ඔයගලන්ට කරන්න නැහැ. ඒ හින්දා තමයි අපි කියන්නේ typing speed doesn't matter කියලා. එතකොට ඔයගලන්ගේ writing බලපාන එහෙම නැත්නම් typing speed එක බලපාන හැම එකකටම අපි use කරන්නේ fixed structures. ඒ කියන්නේ exam එකේ topic එක question එක මොකක් වුණත් එකම එක structure එකක් අපි ඔයගලන්ට provide කරනවා. අපි essay එක උදාහරණයක් විදිහට ගත්තොත් ඒ same essay structure එක තමයි format එක තමයි ඔයගලන්ට ගිහිල්ලා apply කරන්න තියෙන්නේ. right so ඒක ඔයගලන්ට progressively improve කරගෙන ඉස්සරහට යන්න පුළුවන් වෙන විදියට අපි PT Labs tools වල intensive training platform කියලා special platform එකක් අපි registration proceed කරන අයට අපි හදලා තියෙනවා. ඒතර ඒකේ benchmark එක Pearson එකේ system එකට වඩා ටිකක් high. දැන් අපේ ළමයි සාමාන්‍ය විනාඩි 11ක් ඇතුළත ඔයගොල්ලෝ එනකොට මොන typing speed එකක් තිබුණත් class එකෙන් එළියට යනකොට විනාඩි 11ක් ඇතුළත ඔයගොල්ලන්ගේ essay එක complete කරනවා. right තව ප්‍රශ්නයක් දැන් මේකත් එක්ක එනවා ඔයගොල්ලන්ට දැන් කොහොමද මේ එක essay topic එකකින් essay format එකකින් කොහොමද මේ topics අපි හිතමු 100 ගණනක් තියෙන්න පුළුවන් system එක ඇතුලේ topics right එක එක topics තියෙන්න පුළුවන් මේ ඕනම topic එකකට කොහොමද එක structure එකකින් මේ වැඩේ කරන්නේ මේක possible ද හැමෝටම තියෙන ප්‍රශ්නයක් අපි කියමු විනාඩි 11යිනුත් දැන් ඔන්න කරන්නත් පුළුවන් ඔක්කොම හරි හැබැයි මේක possible ද මම ඒකත් එක උදාහරණයකින් ඔයගලන්ට පැහැදිලි කරලා දෙන්නම්. ඒතකොට තව හොඳ අවබෝධයක් ඔයගලන්ට ගන්න පුළුවන් වෙයි කොහොමද එක ස්ට්‍රක්චර් එකකින් අපිට මේ වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ කියලා. right? දැන් අපි IELTS වලට යමු. PT නෙමෙයි. දැන් IELTS වල අපි හිතමු මම මේක පොයින්ට් එකක් පැහැදිලි කරන්න යන්නේ. right? ඔයගලන්ට එනවා එක essay topic එකක් මෙන්න මේ විදිහට. dangerous sports වලට එකගද නැද්ද? ඔන්න ඕක තමයි essay topic එක. right? එහෙනම් නැත්නම් අපි ඊට වැඩිය හොඳ එකක් ගමු. අපි හිතමු child abuse වලට ඔයගොල්ලෝ එකගද නැද්ද කියලා ඔයගලන්ට එනවා agree disagree essay එකක් ලියන්න. දැන් ඕගොල්ලෝ ලියනවා මං agree. මම මේකට මාර කැමති IELTS වල right PT වල නෙමෙයි. මං child abuse වලට මාර කැමති. මේක මං මෙච්චර ප්‍රමාණයක් කරලා තිනවා. මගේ ultimate goal එක child abuse මෙච්චරක් කරන එක. මං child abuse මෙච්චරක් කරපු එකෙන් මාර සන්තෝෂයක් ලබනවා. ඒ වගේම for example for instance කියලා එහෙම දාලා ඔයා කරපු child abuse කීපයක් mention කරනවා නම් ගම් එක්ක ඒවැ කරපු වැඩ ඔයා mention කරනවා. දැන් ওই විදිහට ඔන්න ඔයා දැන් ලියනවා essay එක. දැන් මොකද වෙන්නේ IELTS වල? IELTS වල ඔයාගේ score report එක දෙන්න කලින් ඔයාව පොලිසියෙන් අල්ලන්නේ. දැන් ඔකනේ සිද්ධ වෙන්නේ. PT Academic වල ඔය වැඩේ වෙන්නේ නැහැ. මම මේක point එකක් ඔයගලන්ට පැහැදිලි කරනවා. right? computer එක අපි දන්නවා computer එකකට හිතන්න බෑ. neurons නැහැ. thinking power එකක් නැහැ. එයා හැම වෙලේම depend වෙන්නේ එයා ගාව තියෙන data set එක මත. එයා ගාව තියෙන තොරතුරු ටික මත. එච්චරයි එයාට කල්පනා process කරන්න පුළුවන්. එතනින් එහාට හිතන්න බෑ. ඒතර ඔයා sentence එකක් ලිව්වාම essay එකට මොනවද එයාට බලන්න පුළුවන්? එයාට බලන්න පුළුවන් ඔයා ලිව්ව sentence එකේ grammar හරිද? written discourse හරිද? ඒක advanced enoughද? vocab හරිද? vocab context එක ඇතුලේ තියෙනවද? spelling හරිද? ඔය ටික විතරයි එයාට බලන්න පුළුවන්. එයාට බෑ මේ ලියලා තියෙන sentence එකේ meaning එක real world scenario එකේ legal ද illegal ද ethical ද unethical ද කියන කාරණා ටික එයාට හිතන්න කල්පනා කරන්න බෑ. then you will get full marks for that. right?
ඒතකොට ඕක තමයි සිද්ධ වෙන්නේ. ඒතකොට ඔය same theory එක තමයි apply වෙන්නේ PTE academic වල ගොඩක් තැන්වලට. එයාට අවශ්‍ය කරන data set එක අපි හරියටම accurately අවශ්‍යතාවය fulfill කරන්න අපි දන්නවනම්, එයා මොනවද ඉල්ලන්නේ කියලා අපි දන්නවනම්, අපි ඒ ටික දෙනවා නම් ඕගොල්ලන්ට ලකුණු ගන්නවා කියන එක PTE academic වල ලොකු දෙයක් නෙමෙයි. අන්න හිඳයි writing වලට 90 out of 90 අපි ඕගොල්ලන්ට guarantee කරන්නේ. right? මේකේ writing part එක තරම් ලේසි කිසිම part එකක් නැහැ. PTE academic වල අපිට writing component එකේ තියෙනවා components දෙකක්. essay and summarize written test. එතකොට essay එකට අපි complete fixed structure එකක් දෙනවා. ඕගොල්ලෝ ලකුණු 79ක් වගේ target කරනවා නම් ගන්න. ඕගොල්ලන්ගේ වචන සීමාව වෙන්න ඕනේ සාමාන්‍යයෙන් වචන 280කට වැඩියෙන්. අපි කියනවා 281ක්. So that is the minimum requirement, right? එතකොට 281කින් වචන 253ක fixed structure එකක් දෙනවා. topic එක මොකක් වුණත් less than 30 words තමයි ඕගොල්ලන්ගේ පැත්තෙන් feed කරන්න තියෙන structure එකට. ඒ වචන 30ත් ඇත්තටම අපි කරන්නේ topic paraphrasing එකක්. හිතලා කල්පනා කරලා ඕගොල්ලන්ට ලියන්න දේවල් ඒක ඇතුළෙත් ඒ වචන 30 ඇතුළෙත් නැහැ. ඒතකොට summarize written test ගත්තොත් ඒක 100% fixed. ඒකට අපි කියන්නේ 2 minutes fixed structure කියලා. හරිම ලේසි. ඒක අපිට කල්පනා කරන්න කිසිම දෙයක් නැහැ. straight away අපි provide කරන structure එක තමයි ඕගොල්ලන්ට එකට apply කරන්න තියෙන්නේ. right? ඔන්න ඔය විදිහට තමයි අපිට පුළුවන්කම ලැබෙන්නේ typing speed එක ගැන ප්‍රශ්නයක් කරගන්නෙත් නැතුව writing part එකේ තියෙන අනිත් ප්‍රශ්න ඔය written discourse vocab grammar වල තියෙන කාරණා අඩුපාඩු ප්‍රශ්නයක් කරගන්නෙත් නැතුව ඒකේ ලකුණු guaranteed score එකකට අපිට යන්න පුළුවන් වෙන්නේ ওই විදිහට. right. තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බෙමු. PTE Labs, the magical PTE Studies Center.